අයිබෝන් පුතේ, මං ඔයාලට කලින් කියපු විදියට අද දෙසැම්බර් 10 වෙනිදා රෑ 8 ඉඳලා ඔයාලත් එක්ක O level විභාගයේ 2016 අවුරුද්දේ ඉඳලා 2024 අවුරුද්ද වෙනකන් තියෙන පාස් පේපර්ස් 9 සාකච්ඡා කරන්න යන්නේ. මේක නොමිලේ වැඩක් විදියට සිද්ධ වෙන්නේ YouTube live එකක් විදියට යන්නේ. අද ඉඳලම එක දිගට මේකට සම්බන්ධ වෙන්න. මේ පණිවිඩය ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. මොකද මේ වෙලාවේ යම් කරදරයකට ලක් වෙච්ච ළමයි ටිකක් ඉන්නවා. එයාලටත් මේක යම් තාක් දුරකට උදව්වක් වෙයි. ඒ නිසා අපි අද ඉඳලම වැඩේ පටන් ගන්නවා. මේ පණිවිඩයත් එක්ක පහළින් YouTube link එක දාලා තියෙනවා. channel එක subscribe කරන්න. වැඩේට සම්බන්ධ වෙන්න. මතක ඇතුව වැඩේට එනකොට CR පොතක් හරි කටු වැඩකොළ ටිකක් හරි අරන් එන්න. හේතුව අපි සියලුම විවරණයන් ටික ප්‍රශ්න පත්‍ර වල ලියා ගන්නවා මාකින් ස්කීම් එකට අනුව. දැන් මේක ලස්සනට යන වැඩක්. අපි ලස්සනට ඒ වැඩේ කරමු. මේක අනිවාර්යයෙන්ම ඔයාගේ පෙබරවාරි මාසේ 16 පටන් ගන්න විභාගයට උදව්වක් වෙනවා. අපිට මාස දෙකක වගේ කාලයක් තියෙනවා. අපි පුළුවන් උපරිම ප්‍රමාණයක් ප්‍රශ්න පත්‍ර මේ ප්‍රශ්න පත්‍ර 9ට අමතරව තව පුළුවන් උපරිම ප්‍රමාණයක් ප්‍රශ්න පත්‍ර ටිකක් සාකච්ඡා කරමු. එහෙනම් අපි අද රැයට හම්බෙමු. අයුබෝවන්.